එක එක අපි දෙන කොන්සර්ට් එකක් බලන්න හිතන් හිටියේ මේ හැන්දෑවට. එන්නේ නාලා තමයි. ඒ කියන්නේ ඇඳුම් දෙකක් අරන් යන්න. මොනවා හරි බලන්න ගියොත් මොකක් හරි ප්ලෑන් කරොත් ඔහොම තමයි. හලෝ. අද මැචින් වන් බොක්ස් එකක් කරන්න යන්නේ. පුංචි මාලිත් ඉන්නවා. දැන් නම් වැස්ස පොඩ්ඩක් අඩු වෙලා තියෙන්නේ. පීසා හට් එකේදී මහින් ධෝනි කෙනෙක් පොඩ්ඩක් බලාගෙන හිටියා. ඇවිල්ලා ට්‍රිපර් එකට නැග් විතරයි ධෝනි අනිත් පැත්ත බලාගත්තා. ධෝනිලා මම සිංගල්. අනිත් අය ගැන නම් කියන්න දෙයක් නෑ, කොහොමත් මේ ක්‍රූ කැප් එකේ අධිපතිතුමා තමයි මහින් අයියා. මේ ඉන්නේ අපේ ගමන් සහකරු. පොලිම ඉන්නේ තාම. මහින් නෑ. කොන කො මට එළි වැටෙන්නේ. තාඩිගේ වාඩි වුණා. මට සීනි. ඒ යාළුවනේ. Hello hello. කී දෙනෙක් ඉන්නවද පිටිපස්සේ? ඇයි බං හතයි. මං තමයි මං තමයි. දැන් ගෙදර යනවා. සරණයි දේවි. මේ තමයි බ්ලර් විමල්ක. විමල්ක තමයි වීඩියෝ එඩිට් කරන්නේ අපේ. මහ වැසි නිසා මේ හොඳටම වහින හරිද? ඒ කියන්නේ අපිට වැඩ කරන්න දෙයක් නෑ. අකුණු ගගහ වහින්නේ ගොරව ගොරව කොයි වෙලාවෙ වදිද්ද දන්නේ නෑ. අකුණක් අපි දෙන්න ඩෝන් ගාලා ඒ හින්දා අපි දෙන්න මේ වැස්ස දිහා බලාගෙන ජීවිතේ ජය ගන්න හැටි ප්ලෑන් කරන ගමන් හිටියේ. ඒ අස්සේ අද මට යන්න තියෙනවා මේ යාළුවෙක් එක්ක අපි දෙන්න කොන්සර්ට් එකක් බලන්න හිතන් හිටියේ මේ හැන්දෑවට. දැන් ඒකට යන්න වෙන්නේ නාලා තමයි. ඒ කියන්නේ ඇඳුම් දෙකක් අරන් යන්න වෙනවා. බලමු මේ කොහොමද යන්නේ මොනවද කරන්න කියලා. එහෙනම් ඉතින් හිට්. ඉන්න හොඳට වහින හරි. පේනවද? හොඳටම වහිනවා ඉතින්. ඇත්තටම අපි සැලුන් නෑ. මහ වැස්සේ අපි බයික් එකේ යන්න තමයි හිටියේ. හැබැයි අන්තිම මොහොතේ මනිත් අයියා අපිට ක්‍රූ කැබ් එකේ සහයෝගය ලබා දුන්නා. දැන් ක්‍රූ කැබ් එකේ යන්නේ. කොල්ලෝ තෙමෙන්නේ නෑ. නැත්තම් අපි වෙනම ඇඳුම් තව දෙක දෙක අරන් තියන් හිටියේ. ඇඳුම් අරන් යනවා ගිහිල්ලා ඇඳුම් මාරු කර ගන්නවා කියන සීන් එක හැබැයි ටිකක් උන්නේ නෑ. අපිට යන්න දෙන්නේ නැතුව මේ තවත් එකෙන් නැගලා මූ අපිට හොරෙන් ගෑල්ල මැත්තක ටිකට් බුක් කරලා පස්සේ ධෝනි බූට් එකේ තිබ්බ කොන්සර්ට් එකටත් කලින්. පස්සේ නෑ උඹ තනියෙන් ටිකට් බුක් කරේ මොකටද කියපන්? මම අර සයුරිගෙන් ටිකට් එකක් ඉල්ලගත්තේ. හරි මොකටද සයුරිගෙන් ටිකට් එකක් ඉල්ලගත්තේ? උඹ තනියෙන් බලන්න යන්නේ. තනියෙන් නෑ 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 මූ එහෙම තනියෙන් ෂෝ බලන්න මනුස්සයෙක් නෙමෙයි. බොරු කියන්නේ. මූ සෙට් එකත් එක්ක තමයි යන්නේ. සාමාන්‍යයෙන් එහෙම කරන්නේ නෑ කොල්ලෝ. හරි කොල්ලට වැරදුනා කොතන හරි. කමක් නෑ අපි කොල්ලෝ තනි කරන්නේ නෑ අපි කොල්ලෝ එක්කන් යනවා ඉතින්. කොහොම වුණත්. අයියෝ මේ ආයෙ පිපිලා අපිට එක දෙයක් මිස් වුණා JBL එක මයික් දෙක දාගෙන එන්න බැරි වුණා. අපරාධේ කියන්න බෑ JBL එක මයික් දෙක දාන් ආවා නම්. මං දන්නවනේ මයික් එකේ යනවා සේෆ්. හයිවේ එකේ සීට් බෙල්ට් දාගෙන යන්න මහින් මේ වගේ ළමයි ඉතින් ගැසට් කරලා තියෙන නීතියට අනුව අකුරට බැ කෝ බං දාගන්න ඉතින් සීට් බෙල්ට් එක දැන්. දැන් ගලවන්නේ. මොනවා හරි බලන්න ගියොත් මොකක් හරි ප්ලෑන් කරොත් ඉතින් ඔහොම තමයි. ඒ ඉතින් ප්‍රශ්න පත්තරයක් නම් අපි ඒ ලෙවල් ප්‍රශ්න පත්තරයක්. අපි මේ පීසා හට් එකට ආව කන්න. දොඩම් වහින අද නම් නාලා තමයි බලන්න ඉන්නේ කරයිද දන්නෙත් නෑ කොන්සර්ට් එක මේ. මහම මහ වැසි යාළුවනේ. ඔය ගිය මලිත් අය. එහෙමකෝ. කොහොමත් හරි කුඩේ හිලා. හලෝ. අද මැචින් වන් බොක්ස් එකක් කරන්න යන්නේ. දාබිදු ඉන්නවා පුංචි මාලිත් ඉන්නවා. සුනාමියක් එයි කියලා හිතනවා මලිත් අයියා. අද නම් මැචින් වන් බොක්ස් එක නියුලියන් නෙමෙයි කරන්න ඉන්නේ. වෙදර් මේකේ තිබ්බේ පහ මාරේදී වැස්ස නතර වෙලා ඉන්නේ. තාම නෑ වැස්ස නතර වෙලා මහා වැසි. දැන් කලින්ටත් වඩා වැසි වැඩි වෙලා තියෙනවා. ඒ වුණාට තැන කැතයි නේ බං. අපේ වාහනයත් එක බෑ. මෙහෙ නෑ මේ වීඩියෝ. බෑ බෑ වීඩියෝ කරන්න මට බෑ. මේ දුම් ගඩක් ඉවසන්න බැරි. ලං වීම. නෑ මං මේ WhatsApp people. යෝ යෝ මේක මේ හදිසි තීරණයක් අරගෙන ආවේ. නැතුව මේ වරදට කමන් ඉන්නේ. දැන් නම් වැස්ස පොඩ්ඩක් අඩු වෙලා තියෙන්නේ මේ. අපි යනවා දැන් තව පොඩි වැඩකට. මම නෑ ඒ වුණාට මම එන ආ ඔව් ඒ කියන්නේ මේ පීසා හට් එකේදී මහින් ධෝනි කෙනෙක් පොඩ්ඩක් බලාගෙන හිටියා. ඇවිල්ලා ට්‍රිපර් එකට නැග් විතරයි ධෝනි අනිත් පැත්ත බලාගත්තා. මහින්ට දුක හිතලා තියෙන්නේ යාළුවනේ. අයියෝ. මේ මහින් මෙහෙම හිටියාට ඇත්තටම විශාල ව්‍යාපාර ජාලයක අධිපති සල්ලිකාරයෙක් ඈ ධනස්කන්ධයක් තියෙන මූ තමයි එකම ළමයා. ඇත්තටම මේ ඇයි යකෝ මොකද්ද? කෙලින්ම ඉන්ටර්නැෂනල් ඉස්කෝලේ ගිහින් තියෙන ඉංග්‍රීසියෙන් විතරයි කතා කරන්නේ. අපිත් එක්ක පොඩ්ඩක් සිංහලෙන් කතා කරනවා. මේ එහෙම හිනා වෙන්න එපා. පිටින් මනින්න එපා මිනිස්සුන්. හරිද? වැරදි. වැරදි ඔයා. ඒ වුණාට මේක අහක බලාගත්ත එක වැරදි බං නේ එහෙම නේ. ඇවිල්ලා ක්‍රූ කැබ් එක නැග්ගට වගේ. අර නම් අපේ දිහා බල බල ඉඳලා ඔව් මයින් හීල්ස් එක කනකම් බලාපොරොත්තු තියෙන එකපාරට අහක වැරදි යෝ. මාරම් වැරදි ඔය. ඊ වරු ලොරි එක ඇවිල්ලා තියෙනවා. ඒක ඩබල් වීල් ටිපර් එක. ඔව් දන්නේ නෑනේ ක්‍රූ කැබ් එක කියන්නේ. ඔව්, ටිපර්, අප්පෝ ටිපර් එකේ කියලා ඇවිල්ලා තියෙන්නේ. මලිත් අය ගැන නම් කියන්න දෙයක් නෑ කොහොමත් මේ ක්‍රූ කැබ් එකේ අධිපතිතුමා තමයි මලිත් අය අපිත් එක්ක සම්බන්ධ වුණේ. ඔය තෙමෙන් නැතුව එක්කන් ආවට බොහොම ස්තුතියි. එයාට මේ වගේ ලොරිම තියෙන 25ක්. ඒක හින්දා කවදාවත් ඒ ළමයට හිනා වෙන්න එපා. අපි කීල්ස් එකේ ඉන්නේ. මේ ඉන්නේ අපේ ගමන් සාගරේ. වැම වගේ. වැම වගේ කියන්නේ මේ සුපිරි. තව ටිකක් වැස්සා නම් මේක ඇතුලේ පීනන්න පුළුවන් ගානට වතුර. පීසා හට් එකේදී මහින් තාම දුකින් ඉන්නේ පීසා හට් එකේ සීන් එකේ. මෙන්න යාළුවනේ මහින් බොරු කියලා අපිට රවට්ටන්න හැදි වතුර බෝතල් ටික මෙතන තියෙන මේ. කියලා ඕන් බ්‍රෑන්ඩ් එක මොකද්ද බ්‍රෑන්ඩ් එක? ඕලු ඕලු. ඕලු බොන්න බෑ. ඕ විදෙන. ඕලු එනවා. හරි මේ තුනක් ගමු. 73. අපි බොන්නේ ඇක්වා. මොකද්ද ඇක්වා ෆයින් එක. මහින් එලිෆන්ට් හවුස් වල මාරු වුණා අපි එලිෆන්ට් හවුස් එකට. මහින් මලිත් එල ගියා පල්ලෙහාට මෙහෙ එතකන් මම ආවා. මං බඩු ටික ගත්තා එතකන්. ආ මෙන්න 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 අපි එන දුර මේ වාහන නවත්තලා දැන් මේ යනවා පොඩි පොදක් යනවා ෂොපින් බෑග් එකක් ගත්තා ඔස්ම එක දෙමුණ ඉතින් දාගන්න දෙමුණ ඉතින් මේ වැස්සෝදී අපි ඉතින් පයින් යනවා මේ ඒ ගොඩක් දුරේ අපි නැවැත්තුවේ පොඩ අපි අහු වුණාද ඒ කියන්නේ කමක් නෑ අපිට දුක නෑ දාන තිබ්බ හැබැයි පස්සේ වෙන්නේ මෙතනින් වාහනයක් දාලා ගියා ෂොපින් එක කරන් තියෙන්නේ වැස්ස වලින් දාගන්න එහෙනම් මේ අපි ඇතුළට ගිහින් බලමු දැන් හැන්දෑව නෙමෙයි දැන් රෑ වෙලා දැන් රෑ වෙලා තියෙන්නේ බයි බයි පොලිමේ ඉන්නේ තාම මහින් නෑ ආ ලයිට් ගියා යාළුවනේ ලයිට් ගියා අපි තාමත් ළඟටම ඇවිත් තියෙන්නේ දැන්. අපි ආව ඇතුළට මම කිව්වත් වගේම වතුර බෝතල් ටික ගත්තා. ප්‍රශ්නයක් නෑ අපි ගිහිල්ලා ටික හැංගුවා. අපිට ඕන වෙලාවටත් බොන්න පුළුවන්. අපි රස්සකින් කියලා ආවේ. අපිට සුපිරි මොලයක් තියෙන්නේ. මලිත් අය නම් බෝතලයක් බිව්වා බඩ පිරෙන්න මදි. කොහේ හරි ඇති ෆොටෝ ගහන්න. ගාල්ල නගර සභාවේ තමයි තියෙන්නේ. හරි එහෙම අපි එන්න තියෙන්න. එළියේ මිදුලේ. මෙන්න යාළුවනේ ස්ටේජ් එක ක්ලෝස් අප් එකක් ඔයාලට. මහින්ගේ තමයි අනුග්‍රහය ෆෝන් එකේ. මහින් කොතනද? කොතනද? මේ වීඩියෝ එක. ආ නගර සභාව වට මට හුඩු සුපිරි. මහින්ට වතුර බොන්න ඕනලු ඒ වෙනකොට වතුර බෝතල් ටික ගේන්න දුන්නේ නෑ. හැමෝම ඇවිල්ලා ඉස්සරහ වාඩි වෙන පොර කනවා වාඩි වෙන්න නෙමෙයි. ඉස්සරහ බලන්න. අපි ඒ වුණාට පිටිපස්සේ සුපිරි බැම්මක් හොයාගත්තා. මේ බැම්ම උඩ දැන් බලන්න හදන්නේ. ඉස්සරහ වාඩි වෙන්න ඕන 5000කට ගන්න ඕන. මේ යාළුවනේ සමහර විට අපේ ජීවිතේ ලස්සනම සහ වටිනම දේවල් තියෙන බං ජීවිතේ පිටිපස්සෙම. ඒකත් මේ වගේ අවස්ථාවක් තමයි. දැන් අපි පිටිපස්සට තමයි මේ ලස්සන දේ දකින්නේ. ඇත්ත වශයෙන්ම කිව්වොත් අපි හරි හරි ඉතින් දැන් ගොඩක් ඇවිල්ලා මම නිසා මම තමයි මේ කොනේ ඉන්නේ. මෙන්න කොන්සර්ට් බැනර් කොල්ල පේනවනේ. කිසි නෑ මෙව් එකක් අර ඔක්කොම ෆෝන් උස්සගෙන. හලෝ අපේ මේ ඔබට මේ වාදනය ඉදිරිපත් කිරීමේ පළවෙනි දන්නේ කවුද කියන එක සැරේට මේ තමයි. හරි හරි මොකක් හරි කරන්න. මටත් තේරෙන්නේ නෑ මොකක්ද කියලා. ඒ කියන්නේ මේ පැත්තට උඩරිම පුළුවන් කියලා. ටෙක්නොලොජිය. මහින්ට කෝපි බොන්න ඕනලු පොෂ් එක පොෂ් විදියට. 500. ඌ මගෙන් 100 විතර දාගත්තා. දැන් මේකේ සීනි ගන්න. පොඩි සීනි පැකට් හතරක් විතර දැම්ම නෑ අර. ඒක නම් තුනක් වෙන්නේ. මේක නම් දැන් නම් වැඩි වගේ තියෙන්නේ. ඒ වන්දනා අපි මේ වාහනේට යන ගමන් වාහනේ තිබ්බා මේ පැත්තේ ලේන් එකට ගිහිල්ලා ධෝනි කෙස් මහරයි. ඔව් ඒ යෝධයා. ඔව් අප්පන් එපා. ඒ යෝධයා. ඒ යාළුවනේ. Hello hello. Hello hello. Hello brother. ඒ යෝධයා. යෝධයා. ඒ බදාදට එනවා. බදාදට එනවා. බදාදට එනවා. කී දෙනෙක් ඉන්නවද පිටිපස්සේ? හතයි බං හතයි. බදාදට එනවා. ඔය නිකි අක්කට නෑ නෑ රැල්ල ගහන්න නෑ, ඒ පේනවා මායාවක්. මේ රෑ අක්කේ ඔහෙල්ට පේන හැටි. තේරෙන්නේ අපි මේක ආපු එකේ වටිනා. එහෙනම් දැන් වෙලාව 1:20යි, අපි දැන් ගෙදර යනවා. සරණයි, දේවිට.